සියලුම ආතරයිටිස් රෝග සඳහා රාජපුර හන්දි තෙල ඔබ සුවෙන් තබයි. චීනයේ නිෂ්පාදිත සිනෝෆාම් එන්නත් මාත්‍රා තුගයක් එලෙස පරිත්‍යාග කර ඇති අතර ඉරාක සෞඛ්‍ය අමාත්‍යවරයා විසින් බැග්ඩැඩ් ජාත්‍යන්තර ගුවන් තුරුපලේදී අදාළ එන්නත් තුගේ නිල වශයෙන් බාරගෙන ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. පසුගිය මාර්තු මාස දෙවනදා ආරම්භ කළ ඉරාකයේ කොවිඩ් මර්ධන එන්නත් කරන වැඩසටහන සඳහාද කොවිඩ් මර්ධන එන්නත් ලබා දීමට චීනයේ මීට පෙර කටයුතු කර තිබුණා. ඒ අනුව යුදමය වාතාවරණයක් පවතින ඉරාකයට කොවිඩ් මර්ධන එන්නත් පරිත්‍යාග කළ ලොව පළමු රට බවට චීනය පත්ව ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ. මේ අතර චීනයේ තම රටේ නිෂ්පාදිත කොවිඩ් එන්නත් මිශ්‍ර කොට ඒවායේ ශක්්‍යතාවයේ ඉහළ නැංවීම පිළිබඳව අවධානය යොමු කර තිබෙනවා. චීන රෝග නිවාරණ සහ පාලන මධ්‍යස්ථානයේ ප්‍රධානී ගාවෝ ෆූ මහතා ප්‍රකාශ කළේ දැනට යොදා ගනු ලබන එන්නත්වල ශක්්‍යතාවයේ ඉහළ මට්ටමක නොපැවතීම ඊට හේතුව බවයි. චීනය විසින් මේ වන විට සිය රට තුළ කොවිඩ් එන්නත් මාත්‍රා මිලියන 161ක් ලබා දී තිබෙනවා. කෝටි 140ක් වූ චීන ජනගහණයෙන් 100%ට 40%කට මේ වසරේ ජූනි වන විට කොවිඩ් එන්නත් ලබා දීමට චීන රජය අපේක්ෂා කරනවා. එමෙන්ම වසර අවසානයේ වන විට ජනගහණයෙන් 70%ත් 80%ත් අතර ප්‍රමාණයකට කොවිඩ් එන්නත් ලබා දිය හැකි බවට චීනය විශ්වාසය පළ කරනවා. මෙතර සරෝජා සුලිකුණාටුව පැයට කිලෝමීටර 170ක වේගයෙන් ඔස්ට්‍රේලියාවට ඇතුල් වී තිබෙනවා. ඒ හේතුවෙන් බටහිර ඔස්ට්‍රේලියාවේ වෙරළාසන්න ප්‍රදේශවලට බලපෑම් එල්ල වී ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව පවතින වර්ෂාව සහ ජල ගැලීම් සමග ඇති වූ ගස් කඩා වැටීම් සහ විදුලි රැහන් කඩා වැටීම හේතුවෙන් නිවාස දහස් ගණනකට විදුලිය ඇනහිට ඇති බවයි විදේශ වාර්තා සඳහන් කළේ. කෙසේ වෙතත් කාලගුණ බලධාරීන් පැවසුවේ සරෝජා සුලිකුණාටුව එක රැයකින් අසාමාන්‍ය වේගයක් සහ ශක්තියක් පවත්වාගෙන ගිය බවයි. එමෙන්ම ඔවුන් සඳහන් කරන්නේ මේ වන විට සුලිකුණාටුවේ වේගය දුර්වල වී ඇති අතර සිදුව ඇති හානියේ තරම තවමත් තක්සේරු කරනු මැති බවයි. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.